මනුෂ්‍ය ලෝකයේම පැවැත්ම තියෙන්නේ දරුවෝ ඉපදුනොත් විතරයි. සමහර අය විවාහ වෙලා දරුවෝ නැති ශෝකයෙන් පෙළෙනවා. සමහර අම්මලා තාත්තලා තමන්ගේ දරුවන්ගේ දරුවෝ නැහැ කියලා ශෝකයෙන් පෙළෙනවා. සමහර අයට හැබැයි පින්වත් දරුවෝ නැහැ කියන ශෝකයක් තියෙනවා. ලැබිච්ච දරුවෝ සමහරට අවාසනාවන්ත, මුරණ්ඩු, අකීකරු, නොයෙකුත් සමාජ විරෝධී ක්‍රියාවල යෙදෙන දරුවෝ ඉපදිලා සමහර මාපියෝ දුක් විඳිනවා. ඉතින් දරුවෝ පිළිබඳව කරන මේ කතාව සිංහල ජාතියට අනිකුත් ජාතීන්ට මානව වර්ගයාගේ පැවැත්මට ඉතාම වැදගත් කාරණා ටිකක් කියන්න තියෙනවා කියලා මම හිතන්නේ. ඉතින් ආශිර්වාද YouTube නාලිකාවත් එක්කලා එකතු වෙන ඔබ ඉතාම සාදරයෙන් පිළිගනිමින් තමයි මේ කතාව ආරම්භ කරන්නේ. මම කෑගල්ලේ ජ්‍යොතිර්වේදී සුනිල් ගම්ලත්. පින්වත් දරුවෙක් උපදින්නේ කොහොමද? මේක අපි කතා කරන්න යන මාතෘකාව. අපි පළවෙනිම දැනගන්න කොහොමද දරුවෙක් උපදින්නේ කියලා. දරුවෙක් උපදින්නේ මවක් සහ පියෙක් එකතු වුණාම කියලා හිතාන ඉන්නවනම් අන්න එතන ලොකු වැරද්දක් තියෙනවා. වෙනතන ශුක්‍රාණුවක් සහ ඩිම්බයක් එකතු වෙච්චාම සංසේචනය වෙලා දරුවෙක් ඉපදෙනවා කියලා හිතනනම් ඒක වැරදි. දරුවෙක් ඉපදෙන්න ඕන කරනවා තුන් දෙනෙක් එකතු. තුන්වෙනියට කියනවා ධර්මයේදී ගන්ධබ්බ කියලා. මවක් පියෙක් සහ ගන්ධබ්බෙක් එකතු වෙන්න ඕන දරුවෙක් වෙන්න. කර්මානුරූපව ගර්භාෂයට එන පිටස්තර අමුත් එක්ක ඉන්න ඕන දරුවෙක් බිහි වෙන්න. මෙන්න මෙතනයි රහස තියෙන්නේ. ඉතින් ඔබ දරුවෙක් ගැන බලාපොරොත්තුෙන් ඉන්නවා නම් පළවෙනිම බලන්න ඔබගේ නැත්තම් ඔබගේ දරුවන්ගේ දරුවෝ ගැන හරි පළවෙනිම බලන්න වෛද්‍ය විද්‍යාත්මකව ශරීරයේ දෝෂ තියෙනවා කියලා. ගර්භාෂගත දෝෂ තියෙනවා නම් එහෙම සමහරට අපි කරන පිළියම් කරන්න ඉස්සෙල්ලා ඒව හදාගන්න. එහෙනම් වෛද්‍ය විද්‍යාත්මකව නිරෝගී ශරීරයක් තියෙනවා කියන එකයි මම කියන්නේ. නිරෝගී ශරීරයක් තිබුණ පමණිනුත් දරුවෝ නැති අය ඉන්නේ. එහෙමනම් කොහොමද ඊළඟට ගන්න ඕනේ පියවර කියන එකයි අපි බලන්නේ. අනිත් එක තමයි පින්වත් දරුවෙක් ඉපදෙන්නේ කොහොමද කියලා. සරලව කියනවා නම් පින්වත් දරුවෙක් ඉපදෙනවා කියලා කියන්නේ පින්වත් ආත්මික ඉඳලා එන කෙනෙක් වෙන්න ඕනේ. දිව්‍ය ආත්මයක් වෙන්න පුළුවන්. පින්වත් මිනිස්සෙක් නැති වෙලා චුත වෙලා එවිලා පිළිසඳ ගන්න පුළුවන්. අන්න එහෙම තමයි පින්වත් දරුවෝ උපදින්නේ. දැන් අපි දන්නවා විහාර මහා දේවියට සහ කාවන්තිස්ස රජුරවන්ට දුටුගැමුණු රජතුමා ඉපදුනේ එහෙම වෙලාවක. ඒ දරුවෝ නැති වෙලා ඉඳලා ඊට පස්සේ අර එක්තරා ස්වාමීන් වහන්සේකට නමකට ආරාධනා කරන්න කියලා පන්සලේදී ආරාධනා කරලා පස්සේ ඒ ස්වාමීන් වහන්සේ අපවත් කියලා ඉල්ලා පිළිස ගන්න කතාව අපි අහලා තියෙනවා. මහා මායා දේවී සිල් අරගෙන ඉන්න අවස්ථාවක සිද්ධාර්ථ කුමාරයා පිළිසඳ ගත්ත කියන කතාව අපි අහලා තියෙනවා. ඒ කියන්නේ මේ යුක්තාණුවට විඥානයක් සම්බන්ධ වෙන වෙලාවයි මේ කියන්නේ. එහෙමනම් මේක වෙන්නේ කොහොමද? මව පියා ශරීර සෞඛ්‍ය පමණක් නෙවෙයි මානසික සෞඛ්‍ය අදිනුත් ඉතාමත්ම හොඳ තත්ත්වයක ඉන්න ඕනේ පින්වත් දරුවෙක් එන්න නම්. ඉතින් ඔබ හිතන්න ආයුර්වේදයේ චාරක සංහිතාව කියන ග්‍රන්ථයේ පින්වත් දරුවේ බලාපොරොත්තුෙන් එකතු වෙනකොට කාරණා 50ක් කියලා තියෙනවා. කාරණා 50ක්. ඒ කාරණා 50ෙම කියවෙන්නේ ශාරීරික මානසික යෝග්‍යතාවය පිළිබඳව. මේක නිකන් අහම්බෙන් සිද්ධ වෙන දෙයක් නෙවෙයි. පින්වත් දරුවෝ ප්‍රාර්ථනා කරන්න ඕනේ. අම්මලා තාත්තලා ප්‍රාර්ථනා කරන්නේ අපිට පින්වත් දරුවෙක් ලැබෙන්න කියලා. ඉතින්දී චරිතය තියෙන්න ඕනේ. එපමණක් නෙවෙයි අධික ලෙස මහන්සි වෙලා සමහර දිග ගමනක් ගිහිල්ලා ඇවිල්ලා දාඩිය දාගෙන අපිරිසුදුව එකතු වෙච්ච වෙලාවක දරුවෙක් පිරිස ගත්තොත් බොහෝ විට සෞඛ්‍යයෙන් පිරුණු රෝගී දරුවෙක් ඉන්න පුළුවන් ගර්භාෂයේ. මෙන්න මේ නිසා මේ වෙලාව කරන්න ඕන වැඩක් වා කියන වචනේ මම හිතන්නේ හරි. අපි ගොඩාක් සැහැල්ලුවෙන් ඊළඟට ශාරීරියේ විවේකයෙන් ඉඳලා ඉන්න වෙලාවක තමයි දරුවෝ හොඳ දරුවෙක් පිරිස ගන්න. මේ ගැන හිතන්න පින්වතේ කටයුතු යහපත් කටයුතු දෙන්න. ඉතින් ඔබට තාමත් දරුවෙක් නැත්නම් කරන්න ඕන පළවෙනිම දේ තමයි අනිත් අයගේ දරුවන්ට ආදරය කරන්න. අනිත් ඒ ගර්භණී මාතාවන්ට පුළුවන් විදිහට දම්පැන් දෙන්න පිළිගන්නවන්න සතුට වෙන ආකාරයට උදව් කරන්න. දරුවෙක් හම්බෙන්න අම්මලාට විතරක් නෙවෙයි සතෙකුට උනත් ඉන්නවනම් පැටව ගන්න ඉන්න සතෙක් ඉන්නවනම් කරුණාවෙන් ආදරයෙන් සලකන්න. පළමුවෙන්ම දරුවෙක් පිළිස ගන්නවා නම් ඒක අවශ්‍යයි. ඊළඟට මෛත්‍රිය වැඩිම වැදගත් වෙනවා. සියලු සත්ත්වයින්ට මෛත්‍රී සහගතව කටයුතු කරන්න. දරුවෙක් කරදරයක් නෙමෙයි. දරුවෙක් කියන්නේ සම්පතක්. අපි සියලු දෙනාම වයෝවෘද්ධ තත්ත්වයටපත් වෙනවා. බැරි කාලයක් එනවා අපිට. අන්ගේ බැරි කාලේදී අපිට පිට වෙන්න ඉන්නේ දරුවෝ. හැබැයි පින්වත් දරුවෙක් වුණේ නැත්නම් ඒක වෙන්නේ නැහැ. ඉතින් මේ පින්වත් කියන වචනේ හැම වෙලාවෙම මතක තියාගන්න. පින්වත් දරුවෙක් අපිට අවශ්‍යයි කියන එක. මේ අද කාලේ වර්තමාන ලෝකේ සමහරට මහත්ය එක රටක නෝනා එක රටක ලංකාවේ වුණත් සමහරට ඈත නගරවල දෙන්න දෙපැත්තේ ජීවත් වෙනවා. මෙවැනි තත්ත්වයකදී දරුලාව පිළිබඳව බාධා ඇති වෙන තත්ත්වයක් තියෙනවා. ඉතින් මේක සාකච්ඡා කරලා කල්පනා කරලා සංවිධානය කරගන්න ඕනේ. ඊළඟට කරන්න ඕන දේ තමයි ඔබට දරුවෙක් තාම නැත්නම් අනුරාධපුරයේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ තියෙන ස්ථානයට ගිහිල්ලා බ්‍රහස්පතින්දා දවසේ උදේ 6:07 අතර කියන වෙලාවේ පූජාවක් තියනවා. මේ පූජාවක් තියලා දෙවියන්ට පින් අනුමෝදන් කරලා කියන්නේ අපට පින්වත් පුතෙක් දෙන්න කියලා.
අන්න එතකොට චුත වෙන්න ඉන්න දෙවිවරුන්ට ඒ දෙවිවරු මඟ පෙන්වනවා කියලා තියෙනවා මෙවැනි අම්මලා තාත්තලා ගිහිල්ලා ඉපදෙන්න කියලා. මේක බොරුවක් නෙවෙයි සත්‍ය තත්ත්වයක් සත්‍ය කතාවක්. මේ ආකාරයට දෙතුන් පාරක් කරනකොට ඔබ අනිවාර්යයෙන්ම දරු සම්පතක් ලබා ගන්න පුළුවන්. වැඩි දුර සාකච්ඡා කරන්න අවශ්‍ය වුණොත් අපිත් එක්කලා එකතු වෙන්න. මම කෑගල්ලේ ජෝතිර්වේදී සුනිල් ගම්මා.